මේ වෙලාවේ මේ වීඩියෝ එක ඔබ බලනවා නම් ඔයාටයි මේ පණිවිඩේ. ඔයාට විශ්වයෙන් තියෙනවා පණිවිඩයක්. මේ පණිවිඩය මට ආවා ඔයගොල්ලන්ට කියන්න කියලා. මේ වීඩියෝ එක බලන කවුරුන් හෝ වේවා මොන හරි දෙයකට ඔයගොල්ලෝ සටන් කරනවද? මොන හරි දෙයක් දිනා ගන්න උත්සාහ කරනවද? ඔයගොල්ලන්ට ඕනේ කියලා අනිවාර්යෙන් මට මේක ඕනේ කියලා මොන හරි දෙයකට එක්කෝ ආදරය, රැකියාව මොන හරි දෙයකට ඔයගොල්ලෝ මොන හරි ටාගට් එකකට ගොඩාක් තරඟ කරනවද මොන හරි දෙයකට? ඔයගොල්ලෝ මෙතනදී තරඟ කරන්න යන්න එපා කියනවා. මොකද ඔයගොල්ලෝ තරඟ කරොත් ඔයගොල්ලන්ට අත් වෙන්නේ පරාජය නිසා දින්නත් පැරදුනා වගේ වෙනවා. ඔබට පේනවා මෙතන තුන් දෙනෙක් සටන් කරලා තුන් දෙනාම පැරදිලා ඉන්නවා. ඒ කියන්නේ මේකෙන් කිසි කෙනෙකුට ජයග්‍රහණය ලැබෙන්නේ නැහැ. ඔබ මේ වෙලාවේ පසු බහින්න කියලා කියනවා. ඔබ ඔය කරන දේ පස්සට දාලා පැත්තකට දාලා ඔබ වෙන දෙයක් වෙත යොමු වෙන්න කියලා විශ්වයෙන් ඔබට කියනවා. ඔබේ දිශාව ඔබ වෙනස් කරන්න. ඔබේ දිශාව ඔබ වෙනස් කරොත් ඔබේ ජීවිතය ඔබට ජයග්‍රාහී ලීලාවෙන් ගත කරගන්න පුළුවන් වෙනවා. මේ වෙලාවේ තියෙන මැසේජ් එක තමයි ඔයා ඔයාගේ ඔය තියෙන අරමුණ වෙනස් කරලා වෙන අරමුණක් වෙත යන්න කියනවා. එහෙම වුණොත් ඔයාට දැන් තියෙන ඔය හිතේ තියෙන ටෙන්ෂන් එක එහෙම නැත්නම් පීඩනය නැති වෙලා යනවා කියලා විශ්වයෙන් ඔයාට කියනවා.